කවුද මචං ඒ බඩුව? මේ මෙයාට නැගලා මැනිකේ මම ආයෙ ගෙදර එනවා. ඉතින් අයිබෝවන් මම මහිම ජයවර්ධන. මේ මගේ channel එකේ දෙවෙනි වීඩියෝ එක. මම කලින් වීඩියෝ එකක් දැම්මා මෝඩ තරිඳු ගැන පොඩි රිවිව් එකක් කරලා. ඒකට හොඳ ප්‍රතිචාර හම්බුණා. thank you ඉතින් ඔයගලන්ට. අද කතාව. ඔයාලා දන්නවද 70 දශකයේ භයානක දරුවා සිනමාවට කරපු සේවය වෙනුවෙන් ගෝල්ඩන් ලයන් සම්මානය ලබාගත්ත කිහිප වතාවක්ම හොඳම අධ්‍යක්ෂණය හොඳම තිර රචනය වෙනුවෙන් සම්මාන ලබාගත්ත අධ්‍යක්ෂකවරයා මේ තමයි ධර්මසේන පතිරාජ. ධර්මසේන පතිරාජ ෆිල්ම් 10ක් විතර කරලා තියෙනවා. 10ක් 12ක් කරලා තියෙනවා. එක දමිළ චිත්‍රපටයක් කරලා තියෙනවා. ඒක තමයි පොන්මණි කියන චිත්‍රපටිය. සේමසේ අධ්‍යක්ෂකවරයෙක් නෙමෙයි. හොඳ අධ්‍යාපනයක් ලැබපු අධ්‍යාපන පසුබිමක් තියෙන අධ්‍යක්ෂකවරයෙක්. මෙතුමා 1967 දී පේරාදෙණිය විශ්වවිද්‍යාලයෙන් පළමු ගෞරව උපාධිය ලබා ගන්නවා. ඊට පස්සේ ඕස්ට්‍රේලියාවේ මොනාජ් විශ්වවිද්‍යාලයෙන් බෙන්ගාලි සිනමාව පිළිබඳ විශේෂ උපාධියක් PhD එකක් ලබා ගන්නවා. කැලණිය ඇතුළු විශ්වවිද්‍යාල රැසක ආචාර්යවරයෙක් විදිහට වැඩ කරලා තියෙනවා. මටත් නැගමක් තියෙනවා. මොකද මමත් කැලණිය විශ්වවිද්‍යාලයේ සිනමා හා රූපවාහිනී අධ්‍යයන අංශය හදාරන හින්දා මෙතුමත් සිනමාවට සම්බන්ධයි. මෙතුමා තමයි ලංකාවේ 4 වෙනි හොඳම ෆිල්ම් එක කරලා තියෙන්නේ. මොකද්ද මේ ෆිල්ම් එක? මේ තමයි බඹරු ඇවිත් ෆිල්ම් එක. මෙතුමාගේ විශිෂ්ටතම නිර්මාණය කියලා හඳුන්වන්නේ බඹරු ඇවිත් චිත්‍රපටිය. බඹරු ඇවිත් ෆිල්ම් එක 1978 තමයි එන්නේ. 1977 බලය මාරු වෙනවා සිරිමාවෝ බණ්ඩාරනායකගේ ආණ්ඩුව පෙරලිලා ජේ.ආර්. ජයවර්ධනගේ ආණ්ඩුව පිහිටවනවා. එතකොට සිරිමාවෝ බණ්ඩාරනායක මැතිනි එතකම් පවත්වගෙන ආපු සංවෘත ආර්ථික ක්‍රමය. කියන්නේ ලංකාව ඇතුළේම ලංකාවේ නිෂ්පාදන කරගන්න. ඒ ආර්ථික ක්‍රමය බිඳ දාලා ජේ.ආර්. ගෙනවා විවෘත ආර්ථික ක්‍රමය. ඊට පස්සේ කෙලිම ඩොලර් එක ඉහළ යනවා. ලංකාවට පිටරටින් බඩු වෙනවා. ඒ වගේ ගොඩක් වැඩ වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදියට ලංකාවට සෘජුවම ධනවාදය ඇතුල් වෙන්න ගන්නවා. ඒ කියන්නේ බහුජාතික සමාගම් ඔය පීසා හට් බර්ගර් කින් වගේ බහුජාතික සමාගම් එන්න ගන්න. මේ සිටුේෂන් එක චිත්‍රපටියකින් සරල කතාවක් ඔස්සේ ඉදිරිපත් කළ දිනවා. මේක තමයි බඹරු ඇවිත් චිත්‍රපටියේ කතාව. මොකද්ද මේ කතාව? මේක පටන් ගන්න මුලින්ම වික්ටර් කියලා තරුණයෙක් කල්පිටිය ගමට එනවා. එයාගේ තාත්තා අසනීප හින්දා ඒ තාත්තගේ මාළු දීවර කටයුතු බලාගන්න කල්පිටිය ගමට එනවා වික්ටර් කියන තරුණයා. කොළඹ හැදුන වැඩින කොළඹ සම්භාවයක් තියෙන තරුණයෙක්. මේ තරුණයා ආවට පස්සේ තමයි කතාව පටන් ගන්නෙ. එතනින් පස්සේ ඒ තරුණයා මේ ගමේ ඉන්න හෙලන් කියන තරුණිය එක්ක ආදර සම්බන්ධතාවයක් ඇති වෙනවා. මේ වික්ටර් හෙලන් වගේ නම් වෙන්නේ මේගොල්ලෝ දීවර පවුල් වලින් පැවතගෙන එන අය. ඔය වික්ටර් කියන තරුණයාත් කලින් කල්පිටියේ ජීවත් වෙලා කොළඹ ගියපු තරුණයෙක්. එතකොට වික්ටර් හෙලන් වගේ ඒවා එන්නේ ක්‍රිස්තියානි ආගම තමයි මේගොල්ලෝ අදහන්නේ. ගොඩක් අදටත් ලංකාවේ දීවර ප්‍රජාවේ බහුතර පිරිසක් ඉන්නේ ක්‍රිස්තියානි ආගම අදහන අය. මේ වික්ටර් ගමට ඇවිල්ලා ඊට පස්සේ ගමේ සම්බන්ධතාව ඔය විදිහට ගොඩනගා ගන්නවා. ආදර සම්බන්ධතා ඊට අමතරව මිනිස්සු එක්ක සම්බන්ධතාව ගොඩනගා ගන්නවා. ඒ සම්බන්ධතාව ගොඩනගා ගන්න එකේ ප්‍රතිඵලයක් විදිහට ගමේ ඛේදවාචක ඇති වෙනවා. ආදර සම්බන්ධතාවයේ එක ඛේදවාචකයක් කරනවා. ඒකෙන් තව ඛේදවාචකයකට යනවා. ඒ වගේ ගිහිල්ලා හතුරු බිහි වෙනවා. ඒ කියන්නේ හතුරු ඇන්ටන් තමයි ප්‍රධාන හතුර විදිහට ඉන්නේ. ඇන්ටන් කියන්නේ ගමේ මිනිස්සුන්ව පාලනය කරගෙන ඉන්න ග්‍රාමීය මැරයෙක්. ග්‍රාමීය මට්ටමේ කුඩා මැරයෙක්. ඒ කියන්නේ මාළු වෙළඳාම යටත් කරගෙන ඉන්න ග්‍රාමීය මට්ටමේ කුඩා මැරයෙක්. මේ කුඩා මැරයා අර වික්ටර් කියන කොළඹ හැදිච්ච කොළඹ සම්භවයක් තියෙන ධනවාදී තරුණයා එක්ක කෙලින්ම ගැටෙනවා. ඒ විදිහට ගැටුම් හදාගෙන මරණ සිද්ධ වෙනවා. ඛේදවාචක ඇති වෙනවා. අර සරල සාම්ප්‍රදායික ගමේ මිනිස්සුන්ගේ ජීවන රටාව අවුල් වෙලා යනවා. ඒ වගේ ඛේදවාචක ගොඩක් වෙනවා. මම මේ කතාව ගැන කියන්නේ මෙච්චරයි. මොකද මට මෙතනින් එහාට මේක ස්පොයිල් කරන්න බෑ. කොහොමත් චිත්‍රපටියක් කියන දෙයක් බලලා රස විඳින්න තියෙන්නේ. අහලා රස විඳින්න ඔයාලට පුළුවන් කතාවක් අහන්න. කවුරු හරි කියන කතන්දරයක් අහන්න. චිත්‍රපටියක් බලලා රස විඳින්න ඕනේ. අනිවාර්යෙන් මේක හොයාගෙන බලන්න. මේක තියෙනවා YouTube එකේ තියෙනවා මම හිතන්නේ. එහෙම හොයාගෙන බලන්න. මොකද ඊළඟ රසය ඔයාලට බාරයි. මම මෙතනින් එහාට මුකුත් ස්පොයිල් කරන්නේ නැහැ. හැබැයි සමහර කාරණා මම මතු කරද්දී පොඩි උදාහරණ ටිකක් චිත්‍රපටියෙන් මම ගන්නවා. ධර්මසේන පතිරාජ කියන අධ්‍යක්ෂකවරයා 70 දශකයේ හිටපු වාමාංශික පෙළේ අධ්‍යක්ෂකවරයෙක්. එතකොට එයා හැමතිස්සෙම සමාජ දේශපාලනික කරුණු විවරණය කරන්න තමයි චිත්‍රපටි නිර්මාණය කරේ. මේ බඹරු ඇවිත් චිත්‍රපටිත් ඒක සෘජුවම තියෙනවා. මම අර කලින් කිව්ව විවෘත ආර්ථිකයත් එක්ක ඇතිවෙච්ච සමාජ තත්ත්වය මේ චිත්‍රපටින් කියනවා. ටික අපි ලියාගෙන යමු. ඔයාලා කවුරුත් දන්න නළු නිලිය තමයි මේකේ රංගපාන්නේ. විජේ කුමාරතුංග වික්ටර්ගේ චරිතය රංගපානවා. ඒ කියන්නේ විජේ කුමාරතුංග තමයි ප්‍රධාන චරිතය කරන්නේ. මාලනී ෆොන්සේකා තමයි හෙලන්ගේ චරිතය රංගපාන්නේ. විජේ කුමාරතුංග සහ මාලනී ෆොන්සේකා තමයි ප්‍රධාන චරිත දෙක කරන්නේ. විජේ කුමාරතුංගයි මාලනී ෆොන්සේකායි ගත්තොත් ලංකාවේ චිත්‍රපටි වල ස්වර්ණමය යුගය බිහි කරපු නළු නිලි දෙපළ. ඇත්තටම විශිෂ්ටයි ඒ රංගන ශිල්පීන් මතක් කරන්න ඕනේ. ඊට පස්සේ ජෝබේ වික්‍රම රංගපානවා ඇන්ටන්ගේ චරිතය. ඒ කියන්නේ ග්‍රාමීය මට්ටමේ හතුරගේ චරිතය රංගපානවා ජෝබේ වික්‍රම. තාම තාත්විකව රංගන ඉදිරිපත් කරන රංගන ශිල්පියෙක් තමයි ජෝබේ වික්‍රම කියන්නේ. කතාවට එද්දී අපි මුලින්ම බලමු කතාවේ කලාත්මක පැතිකඩ. කලාත්මක පැතිකඩේ ප්‍රධාන වශයෙන්ම ගන්න පුළුවන් යුරෝපීය නවරැල්ලේ ආభాෂය මේකට අරන් තිනවා. ඒ කියන්නේ යුරෝපීය නවරැල්ල කියන්නේ 1950 අග
1960 මුල. ඒ කාලේ යුරෝපයේ සිනමා ශාස්ත්‍රය ඇති වෙච්ච නවරැල්ල. නවරැල්ල පැහැදිලි කරොත් ඊට පෙර කාලේ ස්ටුඩියෝ වල තමයි චිත්‍රපට නිෂ්පාදනය කරේ. නවරැල්ල ආවත් එක්ක එලිමහන් ප්‍රදේශවල කියන්නේ ලයිව් ලොකේෂන් වල ෆිල්ම් ෂූට් කරන්න ගන්නවා. නවරැල්ලට අනුවර්තන නාමය තමයි අප්පගේ සිනමාව. ඒක තාත්තගේ සිනමාව. ධර්මසේන පතිරාජ කෙලින්ම මේ චිත්‍රපටයට ඒ ආభాෂය ලබා අරගෙන තිනවා. ඔය යුරෝපීය නවරැල්ලේ ලක්ෂණ ටිකක් තියෙනවා. එලිමහන් රූපගත කිරීම ඊට පස්සේ ජම්ප් කට් වගේ ඒවා යනවා. ඒ කියන්නේ සංස්කරණයේදී එඩිට් කරද්දී ජම්ප් කට් වගේ ඒවා තියෙනවා. ඊට පස්සේ ලොන්ග් ෂොට් යනවා. කියන්නේ එක දිග ෂොට්. සම්පූර්ණ වැඩි බරක් යන්නේ නළු නිලියන්ට. මොකද නළු නිලියෝ එක දිගට රංගන කටයුතු වල යෙදෙන්න ඕනේ මේ කැමරාව අල්ලගෙන ඉන්න ඕනේ. ලොන්ග් ෂොට්. ඊට පස්සේ හෑන්ඩ් හෙල් ෂොට්. ඒ කියන්නේ අතේ තියන ඒ කාලේ ඊට කලින් යුගයේ කැමරා කියන ඒවා අති විශාලයි. ඒතකොට ඒවා ට්‍රයිපෝඩ් වල තියලා එහෙම තමයි ෂූට් කරේ. හැබැයි මේකේ නවරැල්ල එනවත් එක්ක හෑන්ඩ් හෙල් ෂූටින් පටන් ගන්නවා. කියන්නේ අතේ කැමරාව හසුරවන්න පටන් ගන්නවා. මේ ලක්ෂණ කෙලින්ම අරගෙන තියෙනවා බඹරු ඇවි චිත්‍රපටයේ රූගත කිරීම වලට අධ්‍යක්ෂකවරයා. ඒක ප්‍රධාන කලාත්මක පැතිකඩක්. ඊට පස්සේ තව කලාත්මක පැතිකඩක් ගත්තොත් අධ්‍යක්ෂණ ශෛලියේ ධර්මසේන පතිරාජ කියන්නේ හයිපර් රියලිසම් අදහපු අධ්‍යක්ෂකවරයෙක්. ඒ කියන්නේ අධි යථාර්ථවාදී. මේ බඹරු ඇවි චිත්‍රපටියත් අධි යථාර්ථවාදී නිෂ්පාදනය කරලා දෙනවා. දෙබස් වලින් රංගනයෙන් සහ ලොකේෂන් ඒ සියලුම දේවල් අර කටුකත්වයේ පේන්න කල්පිටිය වෙරළ තීරයේ ආස්ත ගම්මානය තමයි මේකේ රූගත කිරීම වලට අරගෙන තියෙන්නේ. රංගන කුසලතාවයෙන් ගත්තොත් කොහොමත් ජෝබේ වික්‍රම මාලනී ෆොන්සේකා විජය කුමාරතුංග කියන්නේ රංගන කුසලතාවයෙන් ඉහළ රංගන ශිල්පියෝ. ඒ වගේ රංගන ශිල්පියෝ පිරිසක් මේකට යොදාගෙන තියෙන්නේ අර අධ්‍යතාර්ථවාදය දෙන්න තමයි. මේකේ දෙබස් අතින් ගත්තොත් මම පොඩි දෙයක් ටච් කරා. ඒක තමයි ඒ කාලේ සාම්ප්‍රදායික දෙබස් භාවිතය. සාමාන්‍යයෙන් චිත්‍රපටියක් කලාත්මක කරන්න අපි දෙබස් වෙනස් කරන අවස්ථා ඕන තරම් තියෙනවා. මේ සාමාන්‍ය සමාජයේ කතා කහ කරන දෙබස් වලට වැඩිය නිකන් පොඩි ස්ටෙප් එකකින් උඩින් තියෙන දෙබස් තමයි අපි භාවිතා කරන්නේ. නිකන් සංස්කෘතික කෑලි ඒ දේවල් ඔක්කොම ඇඩ් කරලා. හැබැයි ඒක නෑ මේකේ. මේකේ කෙලිම අමුවෙන් දෙබස් දෙනවා. ඒ කියන්නේ ඒ කාලේ කල්පිටිය දීවර ගම්මානයේ මිනිස්සු නැත්තම් ලංකාවේ ග්‍රාමීය මිනිස්සු භාවිතා කරපු සාමාන්‍ය බස් වහර මේ චිත්‍රපටියේ කෙලින්ම තියෙනවා. ඒකට උදාහරණ කිව්වොත් බඩුව කියන වචනේ. බඩුව කියන වචනය අද භාවිතා කරොත් අපි මොකක් හරි භාණ්ඩයක් හඳුන්වන්න බඩුව කියනවා. ඊට අමතරව පුද්ගලයෙක්ට බඩුව කියලා භාවිතා කරොත් කවුරු හරි පුද්ගලයෙක් අයහිලි කියපු කෙල්ලෙක්ට තමයි අපි බඩුව කියන්නේ. මං කියන්නේ මේක වචනේ සංස්කෘතිකව දැන් පිළිගන්නේ නැහැ. එහෙම කියන්න හොඳ නැහැ. හැබැයි එහෙම භාවිතා කරන්නේ දැන් මේ සමාජය. ඒ කාලේ සමාජයේ ලස්සන කෙල්ලෙක් හඳුන්වන්න බඩුව කියලා පාවිච්චි කරලා තිනවා. මේ චිත්‍රපටයේ කෙලින්ම වික්ටර්ගේ යාළුවා අහනවා කවුද මචං මේ බඩුව? හෙලන් ගැන තමයි මේ අහන්නේ. හෙලන් අයාලේ ගියපු එහෙම කතාවක් මේකේ මුලින් නැහැනේ. කෙලින්ම මේ හෙලන් කියන කාන්තාව හඳුන්වන්න බඩුව කියලා ආමන්ත්‍රණය කරලා තියෙනවා. ඒක අතීත සමාජයේ බස් වහරේ තිබිලා තියෙනවා. ඊට පස්සේ මේ මෙයාට නැගලා කියන වචනේ මෙයාට නැගලා නැගලා කියන වචනේ මොකක් හරි උඩකට නගින එකක් ඒ වගේ දෙයක් අපිට කියන්න පුළුවන්. පඩි පෙලක් උඩ නගිනවා, මේසයක් උඩ නගිනවා එහෙම කියන්න පුළුවන්. හැබැයි මෙයාට නැගලා වගේ ඔය මේ මෙයාට නැගලා කියන එක මීම් එකක් වුණා. හැමෝම දකිනවා සෝෂල් මීඩියා වල FB එකේ, Instagram එකේ, TikTok එකේ හැමතැනම මීම් ටෙම්ප්ලේට් එකක් විදියට ගියා මේ මෙයාට නැගලා කියන දෙබස. කොහොම වුණත් ගමන් මේවන් වැඩි තියාගන්න එපා කියපන්. මගේ අප්පයි. මෙයාට මේ නැගලා මෙයාට කියන කෑල්ල ඇඩ්ඩුනහම මෙතන වෙනම අර්ථයක් දෙන්නේ දැන් සමාජය. ඒකට නිකන් අර ලිංගිකව ප්‍රාණවත් වුණා වගේ අර්ථයක් තමයි මෙයාට නැගලා කියන එකෙන් එන්නේ. ඒ කාලේ සමාජයේ නැගලා කියන්නේ කේන්ති ගියාට. ඒක හෙලන් කියන දෙබසක්. මේ මොනවද මේ ඒ කාලේ භාවිතා කරපු සාම්ප්‍රදායික බස්වහර. ඒක කෙලින්ම චිත්‍රපටියට කලාත්මක පැතිකඩක් විදියට ධර්මසේන පතිරාජ අරගෙන තියෙනවා. මේවා සංස්කෘතික වශයෙන් වෙනස් වෙන්නේ. කියන්නේ සංස්කෘතික පරිවර්තනය වීම වෙනවා. ඒ කියන්නේ සංස්කෘතික වශයෙන් අපි පරිවර්තන වෙනවා, සමාජීය වශයෙන් පරිවර්තන වෙනවා. එහෙම පරිවර්තන වෙනකොට අපේ භාෂාවත් වෙනස් වෙනවා. ඒ කාලේ අතීතයේ සීයලා වගේ මුත්තලගේ කාලේ පාවිච්චි කරපු වචන අද කුණුහරුප වෙලා තියෙනවා. සමහර අපි කියන කුණුහරුප ඒ දවස්වල භාවිතා කරපු සාමාන්‍ය වචන. සංස්කෘතික වෙනස් වීම එක්ක ඒවා කුණුහරුප වෙනවා. ඒ කියන්නේ මේ කුණුහරුප කියන දේවල් හැදෙන්නේ මොකක් හරි සංස්කෘතික බැම්මකට අනුව. සංස්කෘතික වශයෙන් කොටු කරගත්ත රාමුවක් තියෙනවා. ඒ රාමුවෙන් පිට දේවල් තමයි මේ කුණුහරුප කියලා වචන විදිහට ඒ භාෂාවේ භාවිතා කරන්න බෑ කියලා කියන්නේ. තව අවුරුදු 100කින් අපි මේ භාවිතා කරන සාමාන්‍ය වචන කුණුහරුප වෙන්න පුළුවන්. පරුෂා වාචා කියලා නිත්‍ය දෙයක් නෑ. ඒක සමාජ දියුණු වෙනකොට, සංස්කෘතිය අලුත් වෙනකොට භාෂාව අලුත් වෙනවා. ඒක තමයි ඔය කුණුහරුප කියලා අපි වෙනම ටැග් කරන්නේ. තව කලාත්මක පැතිකඩක් තමයි මේ චිත්‍රපටියේ සංකේත භාවිතය. මේක ප්‍රබලවම සංකේත භාවිතා කරන චිත්‍රපටියක්. ඇත්තටම සංකේත වලින් දෙන්න ඕන දේවල් උපරිමයට දීලා තියෙනවා. මේකේ ප්‍රධානම එකක් තමයි ගම සහ නගරය පෙන්වන්න යොදා ගන්න සංකේතය. කියන්නේ ගම කියන්නේ මොකක්ද? නගරය කියන්නේ මොකක්ද? ගමයි නගරය අතර පරතරය. ගම නගරය කියන්නේ ධනවාදී හා සාම්ප්‍රදායික නිර්ධන පන්තිය. ගමේ ඉන්නේ සාම්ප්‍රදායික නිර්ධන පන්තිය, නගරේ ඉන්නේ ධනවාදී පන්තිය නියෝජනය කරන්නේ. ඒ දෙක වෙන් කරලා පෙන්වන්න වික්ටර්ගේ චරිතය හරහා සංකේත භාවිතා කරනවා. වික්ටර් කලිසම් අඳිනකොට ගමේ මිනිස්සු සරන් ඇඳගෙන එහෙම යනවා. රට අරක්කු බීලා රේඩියෝ එකෙන් ඉංග්‍රීසි සින්දු අහනකොට ගමේ මිනිස්සු කසිපු බීලා මැනික
ලෝකේ මම ආය ගෙදර එනවා වගේ සින්දුවක් කියාගෙන ආතල්ලයක් ගන්නවා. ඒක වික්ටර්ගේ චරිතය හරහා පෙන්වනවා. මේ පෙන්වන්නේ අර සාම්ප්‍රදායික නූගත් නිර්ධන පන්තියේ පරතරයයි ධනවාදී නාගරික පරිසරයේ පරතරයයි අතර තියෙන ගැප් එක තමයි මේ පෙන්වන්නේ. ඒ ගැප් එක මද ප්‍රමාණයකට සමතය කරන්න වික්ටර්ගේ මිතුරා ඉනවා. වික්ටර්ගේ මිතුරා තමයි වීරසේන. මෙයා වෙනම මැද කතාව මැදක් හරියනකොට බස් එකෙන් තමයි එන්නේ. කියන්නේ මේක බස් එකෙන් එනවා කියන එකෙන්ම වීරසේන කියන කෙනා මධ්‍යම පාන්තිකයෙක් කියලා පෙන්වනවා. ඒ කියන්නේ ධනවාදයයි නිර්ධන පන්තියයි අතරමැද ඉන්න පන්තිය. ඒ පන්තිය අර ධනවාදී සමාජයත් අඳුරනවා, නිර්ධන පන්ති සමාජයත් අඳුරනවා. වීරසේනගේ චරිතෙන් ඒ අඳුරන බව කෙලින්ම කියනවා. එයාගේ දෙබස් වලින් එයා හැම වෙලේම මොකක් හරි ඛේදවාචකයක් ඇති වුණාම වික්ටර්ටත් බයිනවා, ගමේ මිනිසුන්ටත් බයිනවා. මේ දෙගොල්ලම මේකට පලි. අනික වීරසේන කියන චරිතය වාමාංශික තරුණෙක්. වාමාංශික චරිතයක් තමයි නියෝජනය කරන්නේ. මේ වීරසේනගේ ප්‍රබලම සංකේතයක් තමයි වීරසේන හරහා සංකේතවත් කරන මේ කතාවේ අවසාන වීරසේන තනියම කතාවක් කරනවා. කියන්නේ බෙන්චයක් වගේ උඩ පාලමක් වගේ උඩ එකකට නැගලා තනියම අර දේශපාලන රැස්සිං වල ඔය ඇමතිවරු මන්ත්‍රීවරු කතා කරනවා වගේ කෑ ගහලා කතාවක් කරනවා. හැබැයි මේ කතාව අහන්න කිසිම ගමේ මිනිහෙක් නැහැ. ඒ කතාවේ එන දේශපාලනික ගැඹුරු දේශපාලනික කරුණු ටිකක් කියන්නේ වාමාංශික පැතිකඩ ඔස්සේ කියන්නේ ධනවාදයත් ඒ ධනවාදයට ගොදුරු වෙන මේ නිර්ධන පන්ති සමාජයත් ගැන තමයි වීරසේන කතා කරන්නේ. හැබැයි ඒක අහන්න ගමේ මිනිස්සු නැහැ. ඒකෙන් මොකද්ද අදහස් කරන්නේ? මේ ගමේ මිනිස්සුන්ගේ සාක්ෂරතාවය එච්චර දියුණු නැහැ. ඒ වීරසේන කියන න්‍යායික කරුණු තේරුම් ගන්න තරම් ගමේ මිනිස්සුන්ගේ මනස දියුණු වෙලා නැහැ. අධ්‍යාපන මට්ටම පහළින් තියෙන්නේ. ඒක තමයි එතන සංකේත කරන්නේ. අන්තිමට වීරසේනම තේරුම් අරන් එයා බස් එකේ නැගලා ගෙදර යන්න යනවා. වීරසේනගේ චරිතය හරහා අර මධ්‍යම පන්තිය සංකේතවත් කරන්න අධ්‍යක්ෂකවරයා සමත් වෙලා තියෙනවා. ඊට පස්සේ බඹරු ඇවිත් කියන නම. බඹරු ඇවිත් කියන නමේම සංකේතය කියන එක තියෙනවා. බඹරු කියන්නේ සමනලයින්වත් මීමැස්සවත් නෙමෙයි. මීමැස්සුත් ඇවිල්ලා මලෙන් පරිස්සමට රොන් අරගෙන යනවා. සමනලිනුත් පරිස්සමට පැණි බීලා යනවා. හැබැයි බඹරු ඇවිල්ලා මල තලලා පෙති කඩලා තමා රොන් අරගන්න. එතකොට මේ බඹර කවුද? මේ බඹර තමයි අර කිව්ව වික්ටර්. වික්ටර් ඇතුළු එයාගේ මිතුරු කණ්ඩායම. වික්ටර් එනවා ධනවාදය අරගෙන මෙතනට. එයා නව ධනවාදී ව්‍යවසායකයෙක් විදියට මෙතනට ඇවිල්ලා ඛේදවාචක ගොඩක් කරනවා. ගෑනු දැලේ දාගන්නවා. ඒ වගේ දේවල් කරලා ඊටාම සාමකාමීව සරල දිවිපෙවතක් ගේපු ගම ඊටා සංකීර්ණ අපරාධ බහුල විනාශ ගමක් විදියට කරලා තමයි මෙයා එතනින් යන්නේ. එතකොට බඹර ඇවිල්ලා මල තලලා ගිහිල්ලා. ඒක බඹරු ඇවිත් කියන නමෙන්ම සංකේතවත් කරලා තියෙනවා. ප්‍රේමසිරි කේමදාසගේ මේ සින්දුවක් තියෙනවා මේකේ අර ඔයගොල්ලෝ ඔක්කොම අහලා තියෙනවා උදුම්බරා සින්දුව. උදුම්බරායකින් සංකේතවත් කරනවා කියන්නේ හෙලන් කියන කෙනා මේ වික්ටර් වගේ තරුණයට ආකර්ෂණය වෙන්න තරම් කොහොමත් වික්ටර් කියන තරුණයාට ආකර්ෂණය වෙන්න හෙලන්ට ඕන තරම් හේතු තියෙනවා. මේ ගමේ තරුණයෝ ජීවත් වෙන්නේ දැන් හෙලන්ගේ අරස්ස මස්සිනා වුණත් මාළු රස්සාව කරගෙන ජීවත් වෙන සාමාන්‍ය මිනිස්සු. හැබැයි වික්ටර් කියන්නේ එහෙම නෙමෙයි. වික්ටර් කියන්නේ කලිසම් කෝට් ඇඳගෙන මෙතන නගරේ නියෝජනය කරන නාගරික තරුණයෙක්. අර ගමේ මිනිස්සුන්ට වැඩිය ටිකක් දියුණු තරුණයෙක්. අනික රූමත් තරුණයෙක්. අර ගමේ මිනිස්සු අතරට වික්ටර් ආවහම විශේෂ වෙලා පේන එක සාමාන්‍යයි. එතකොට හෙලන්ට ආදර සම්බන්ධතාවයක් ඇති කරගන්න සාධාරණ හේතු තියෙනවා. ඒ ආදර සම්බන්ධතාවයක් ඇති වෙන්නේ ගැහණියගේ හැඟීම් තියෙන්නේ. අන්නේ හැඟීම් තමයි උදුම්බරා සින්දුවෙන් කියනවා කියලා කියන්නේ. ඊට පස්සේ අපි මේ චිත්‍රපටිය ටික ටික ලියාගමු සමාජ පැතිකඩ. තමයි සමාජීය පැතිකඩක් මේ චිත්‍රපටියෙන් පෙන්නනවා. මේ බඹරු ඇවි චිත්‍රපටිය මූලික වශයෙන් ගොඩනැගිලා තියෙන්නේ ග්‍රාමීය හා නාගරික ජීවන පද්ධතිය අතර ගැටුම මත තමයි ගොඩනැගිලා තියෙන්නේ. කියන්නේ ධනවාදයයි නිර්ධනයයි අතර ගැටුම. ප්‍රාදේශීය සූරා කෑමට එරෙහිව නාගරික ධනවාදය. ඒ කියන්නේ මොකද්ද? ඇන්ටන් කියන චරිතය මං කියවනේ ගමේ ජීවත් වෙච්ච ගමේ මැරෙක් කියලා. ඒ ගමේ මැරයා ප්‍රාදේශීය වශයෙන් සුළු ප්‍රමාණ වලින් සූරා කරනවා. මේ මිනිස්සුන්ගේ මාළු අඩුවට ගන්නවා. මාළු දෙන්න ඕනේ මිනිස්සු එයාට. ඒ වගේ කප්පම් ගන්න වැඩ ඒ වගේ දේවල් සුළු ප්‍රමාණයෙන් කරනවා. හැබැයි ප්‍රබල විදියට කරන්නේ. ඊටාවට පස්සේ ඒ ගමේ මැරයත් වික්ටර්ට යටත් වෙන්න වෙනවා. ගමේ මැරයටත් අඩුවට මාළු වික්ටර්ට දෙන්න. ඒ වගේ ප්‍රාදේශීය සූරා කෑමට එරෙහිව නාගරික ධනවාදය ගොඩ නැගෙනවා. ධනවාදය කියන එක ගමට එනවා. ධනවාදය කියන එක ගමට ආවට පස්සේ ගමේ අර ප්‍රාදේශීය සූරා කරන මිනිස්සුන්ටත් ඒ ධනවාදයට යටත් වෙන්න වෙනවා. ඒක කෙලින්ම සමාජීය පැතිකඩක් විදිහට පෙන්නනවා මේක. කොහොමත් වික්ටර් කියන පිරිස ගෙන යන්නේ මුදල් මත පදනම් වූ බලය තමයි ගෙනියන්නේ. කියන්නේ යාට සල්ලි තියෙන. එයා සල්ලි පාවිච්චි කරලා බලය ලබා ගන්න. ඒ වගේ එකක් තමයි වික්ටර් කෙලින්ම පෙන්නන්නේ. ඊට පස්සේ තව සමාජීය පැතිකඩක් තමයි සාම්ප්‍රදායික ව්‍යුහ බිඳ වැටෙනවා. ගමේ තියෙන සාම්ප්‍රදායික ජීවන රටාව තියෙනවනේ. ගමේ මිනිස්සු මාළු අල්ලගෙන එදිනෙදා කටයුතු කරගෙන තේ කහට බීලා ඔය තේ කහට බොන ඒවා ඒ වගේ දේවල් තියෙනවා මේක. එන ප්‍රබලව දීලා තියෙනවා. ඒවා දැයෙන්න දීලා තියෙනවා ඇඟට. ඒ වගේ ග්‍රාමීය ජීවිතයක් තමයි ගෙවන්නේ. එතකොට ඒ සාමාන්‍ය සාම්ප්‍රදායික ව්‍යුහේ අර වික්ටර් ආවට පස්සේ බිඳ වැටෙනවා. හෙලන් වික්ටර් එක්ක යාළු වෙනවා. යාළු වෙලා හෙලන්ගේ පතිවතත් බිඳ වැටෙනවා. පතිවත කියන දේ මේ ගමකට එන ප්‍රබල දෙයක්. පතිවත රකින්නවා කියන එක. කියන්නේ ඒ කාලේ සමාජය මං කියන්නේ මේ 1978 ගැන. 1978 සමාජයේ ගෑනු කෙනෙක් පතිවත රකින්නවා කියන එක ප්‍රබලව බලාපොරොත්තු වෙච්ච දෙයක්. එතකොට හෙලන් ඒ වෙනකොටත් බහ දීලා තිබ්බේ සිරිල් කියන යාගේ ඇවැස්ස මස්සිනාට. මස්සිනා ඒ පතිවත බලාපොරොත්තු වෙනවා. හැබැයි වික්ටර් අතින් පතිවත කෙලසෙනවා. ඊට පස්සේ මස්සිනා සියදිවි හානි කරගන්නවා. අර සියදිවි හානි කර ගැනීම පතිවත බිඳ වැටීම වගේ ඒගොල්ලෝ ආරක්ෂා කරගෙන ආපු සාම්ප්‍රදායික ව්‍යුහය
කෙලිම බිඳ වැටෙනවා. සංකීර්ණ සමාජයක් බවට පත් වෙනවා. ඒ දේවල් එක්ක මරණ සිද්ධ වෙනවා. ඊට පස්සේ අධිකාරී බලය එනවා, පොලිසිය වගේ දේවල් වලින්. ඒක සංකීර්ණ සමාජයක් බවට පත් වෙනවා. අර මුදල් මත පදනම් වූ බලයක් ගොඩ නැගෙන. ඒකට අර සාම්ප්‍රදායික ව්‍යුහය ගමේ තිබ්බ ඒක බිඳ වැටෙනවා. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් මේකේ දේශපාලනික පැතිකඩ ප්‍රබල විදියට. ධර්මසේන පතිරාජ ප්‍රබලවම පෙන්නනවා දේශපාලනික පැතිකඩ. වාමාංශික මුහුණුවරක් ඔස්සේ පෙන්නනවා ධනවාදී සූරාකෑම. දේශපාලනික වශයෙන් ධනවාදයෙන් මිනිස්සුන්ව කොහොමද සූරා ගන්න කියන එක මේ චිත්‍රපටියෙන් කෙලින්ම පෙන්නනවා. 1977න් පස්සේ මේ ගංවලට නාගරික මිනිස්සු එන්නේ, ව්‍යාපාර අරගෙන එන්නේ, ලාභ ලබා ගන්න ඔය විවෘතාර්ථික හඳුන්වලා දුන්නාට පස්සේ. එතනින් පස්සේ තමයි යන්ත්‍ර සූත්‍ර වගේ ඒවා පවා එන්නේ. ඒ කියන්නේ වික්ටර් මෝටර් හයි කරපු බෝට් වලින් ගිහලා මාළු වලනවා. ඒ කියන්නේ මෝටර් හයි කරපු බෝට් වලින් නෙමෙයි මිනිස්සු ඊට කලින් මාළු අල්ලලා තියෙන්නේ. මේ යන්ත්‍ර සූත්‍රය ඇවිල්ලා අර නාගරික සූරාකෑම පටන් ගන්නවා ගම ඇතුලේ. ඊට පස්සේ ගමට පොලිසියක් එනවා. ගමේ මරණ 3ක් වෙනවා. එකක් සියදිවි නසා ගැනීමක්, අනික මිනිමැරුම් 2ක්. ඒකත් එක්ක මේ පොලිසියක්වත් තිබ්බේ නැති සාමකාමීව හිටපු ගම සංකීර්ණ ගමක් බවට පත් වෙලා අන්තිමට ගමේ පොලිසියකුත් හදනවා. අධිකාරී පවත්වාගෙන ගියපු උන්ගේ බලය නැති වෙලා, ඒ කට්ටියගේ බලය නැති වෙලා පොලිසිය තමයි එතන බලය ගන්න. ඒක දේශපාලනික පැතිකඩ. ඒ විදිහට තමයි ලංකාවේ හැමතැනම පොලිසිය ඇදිලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මං දන්න විදිහට අදටත් අපරාධ බහුල නම් ඒ වගේ පොලිසියක් ළඟ අහල පහලක නැත්නම් අපිට පොලිසියක් ඉල්ලුම් කරන්න පුළුවන්. එහෙම ඉල්ලුම් කරලා හදා ගන්න පුළුවන්. ඒ වගේ දෙයක් තමයි මෙතනත් වෙන්නේ. මෙතන වික්ටර් තමයි මං හිතන්නේ පොලිසිය ඉල්ලන්නේ. ඒක පෙන්වන්නේ නැහැ චිත්‍රපටියෙන්. හැබැයි වික්ටර් කෙලින්ම පොලිසියත් එක්ක සම්බන්ධයි කියන එක පෙන්වනවා. ඊට පස්සේ වීරසේනගේ චරිතයෙන් 70 දශකයේ වාමවාදී අර්බුදයේ 70 දශකයේ වාමාංශික පරපුරක් හිටියා. වාමාංශික පක්ෂයක් තිබ්බා. එයාලා න්‍යායික කරුණු දන්නවා. එයාලා කියවනවා රුසියානු විප්ලවය ගැන කියවනවා. සමාජවාදය ගැන කියවනවා. මාක්ස්වාදය ගැන කියවනවා. හැබැයි ඒ කිසිම කියවන දෙයක් ඒ කාලේ සමාජයට අවබෝධ කරගන්න තරම් සාක්ෂරතාවයක් නැහැ. ඊට වීරසේන ඕන තරම් උපදෙස් දෙනවා. මෙතන ඔබ වැරදි. මෙතන ගමේ මිනිස්සු වැරදි. ඔය වගේ උපදෙස් දෙනවා. හැබැයි වික්ටර් එක පිළිගන්නේ නැහැ, ගමේ මිනිස්සු එක පිළිගන්නේ නැහැ. 70 දශකයේ තිබ්බේ ඒ වාමාංශික අර්බුදය කෙලින්ම මේකේ පෙන්නනවා. දේශපාලනික වෙනස් වෙනකොට ලංකාවේ තරුණයාගේ වෙනස් වීම මේකේ පෙන්නනවා. කියන්නේ තරුණියෝ කැමති වෙනවා අර බටහිර සංගීතයට, ඇඳුම් පැළඳුම් වලට, විස්කි බ්‍රැන්ඩි වලට, ඒ වගේ දේවල් වලට කැමති වෙනවා කියන එක වික්ටර්ගේ චරිතය හරහා පෙන්නනවා. ඊට පස්සේ ඒ වගේ පිරිමින්ට ගැහණු කැමති වෙන එක හෙලන්ගේ චරිතය හරහා පෙන්නනවා. අර ඒකත් රටක් පරිවර්තනය වෙනකොට සමාජයත් ඒ විදිහට පරිවර්තනය වීම. ඒ හේතු හින්දා තමයි මේ බඹරුවැවි චිත්‍රපටිය විශිෂ්ට නිර්මාණයක් වෙන්නේ. ලංකාවේ 4 වෙනියට හොඳම චිත්‍රපටියක් වෙන්නේ, ධර්මසේන පතිරාජගේ හොඳම චිත්‍රපටියක් වෙන්නේ. සම්මාන ගන්න. ඉතින් මේ විදිහට බඹරුවැවි චිත්‍රපටිය අන්තිමට අවසාන වෙන්නේ වික්ටර් කියන තරුණයා මේ කාන්තාවකුත් කෙලසලා, ගමේ මිනිස්සු සංකීර්ණ කරලා, ගමේ අපරාධ බහුල කරලා, ගම විනාශ කරලා ගමෙන් යන්න යනවා කිසිම දෙයක් නොවුණු ගානට. ඔක්කොම ආරංචි ඇතිනේ. මිනිස්සු කියන සේරම සිද්ධුනේ අපි හින්දා කියලා. ඔය ඕන එකක් කියපු දෙ. මම ටික දවසකට මෙහි යනවා. ඒත් ආයෙනවා. එතකොට මං එතනින් තමයි කතාව ඉවර වෙන්නේ. අන්තිමට පෙන්නනවා කතාවේ පොලිසියක් ගොඩ නැගෙනවා. කියන ගමේ පොලිසියක් හදනවා. මේක බලාගෙන හිටපු වීරසේන බස් එකට නැගලා යන්න යනවා. මමත් මේක ඉඳලා වැඩක් නැහැ කියලා. එතනින් තමයි කතාව ඉවර වෙන්නේ. මේ පොලිසිය හැදෙන එක, මේ වික්ටර්ගේ පැමිණීම, ඊට පස්සේ හෙලන් එක්ක පවත්වන ආදර සම්බන්ධතාව, මේ හැම දෙයක්ම ඔයාලට බලා ගන්න පුළුවන් ෆිල්ම් එකේ. මේ කතාවේ තව ඉන්ට්‍රස්ට් කැලි ගොඩක් තියෙනවා. ඒ දේවල් ස්පොයිල් නොවෙන්න තමයි මම මේක අද ඉදිරිපත් කරේ. අනිවාර්යෙන් මේ චිත්‍රපටිය බලන්න. කොහොමත් ක්වොලිටි අවුට්ෆිට් එකක් මේකේ බලන්න වෙන්නේ නැහැ. එතකොට මේ චිත්‍රපටිය රීල් මාර්ගෙන් තමයි කළු සුදු චිත්‍රපටියක් විදියට තමයි එන්නේ. එතකොට ක්වොලිටි එකක්, ක්වොලිටි කොපි එකක් හොයාගන්න වෙන්නේ නැහැ. හැබැයි බලන්න පුළුවන් තත්ත්වයේ තියෙන කොපි එකක් තියෙනවා. ඉතින් මං හිතන දෙයක් තමයි සමාජ පෙරලියක් කරනවා නම් ඒකට හොඳම අවිය තමයි කලාව කියන්නේ, ආර්ට් කියන්නේ. ආර්ට් වලින් තමයි සමාජ පෙරලියක්, ඒ කියන්නේ මිනිසුන්ගේ සාක්ෂරතාවය වැඩි කිරීමක්, සමාජ මතය වෙනස් කිරීමක් වගේ දෙයක් කරනවා නම් කෙලින්ම ලේසියෙන්ම කරන්න පුළුවන් කලාව හරහා. ඒක කරලා තියෙනවා ජපානයේ. ඒකට හොඳ නිර්මාණ බිහි වෙන්න ඕනේ. ලංකාවේ චිත්‍රපටි ශාස්ත්‍රයේ, කලා ශාස්ත්‍රයේ ඉන්න හැම කෙනාටම මං කියන්නේ හොඳ නිර්මාණ බිහි කරන්න. හොඳ නිර්මාණ වලට ඔඩියන්ස් එකක් ලංකාවේ හැමදාම තිබ්බා, තියෙනවා. ඒ නිර්මාණ බිහි වෙන්නේ නැති එක තමයි එතන ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. හොඳ නිර්මාණ බිහි කරන්න. හොඳ නිර්මාණ තුලින් යහපත් සමාජයක් ගොඩනගන්නත් පුළුවන්. මිනිස්සුන්ට හොඳ කලාත්මක අවබෝධයක් දෙන්නත් පුළුවන්. නිකම්ම බලන් ඉද්දි කොහොමත් එහෙම වෙනකොට සමාජයක් දියුණු වෙනවා. ඉතින් අද මගේ බඹරුවැවි චිත්‍රපටිය ගැන කරපු කයිවාරුව අවසానයි. ඔයාලට මේ වීඩියෝ ඉන්ට්‍රස්ට් නම් ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරගෙන යන්න. අපි ලබන සතියේත් හම්බෙමු. ජය වේවා.